අද ලස්සන තැනකට ඇවිල්ලා තියෙන්නේ. යන්නේ කැම්ප් එකක් ගහන්න යන්නේ. ඉතින් මේ මට දැන් මගේ හිතේ තියෙනවා මේ යන්න ඕන ප්ලේස් එක. ඒ කියන්නේ මම දාගත්ත නෝට් එකක් වගේ එකක් තියෙනවා මේ මයින්ඩ් එකේ. ඉස්සෙල්ලා කැම්ප් එක ටෙන්ට් එක ගහගෙන හලෝ කොහොමද ඉතින් ඔන්න අද ලස්සන තැනකට ඇවිල්ලා තියෙන්නේ. ලස්සනයි කිව්වොත් කියන්නේ කියාගන්න බැරි තරම් ලස්සනයි. මේ පැත්තෙන් තමයි මම එන්ට්‍රන්ස් උනේ. ඊටත් කලින් කියන්න ඕන අද ඉන්නේ කොහෙද කියලා. ඉතින් අද ඉන්නේ රුමේනියාවේ ෆොරෙස්ට් එක. ඉතින් මේක බනෑසා ෆොරෙස්ට් කියලා තමයි කියන්නේ. මේ සාමාන්‍යයෙන් බුකාරිස් සිටි එකේ ඉඳලා සාමාන්‍ය පැය එකමාරක් විතර යනවා මේ ෆොරෙස්ට් එක ළඟට එන්න. ඉතින් මං ආවේ උදේ දැන් තමයි ඇතුළට ආවේ. ඉතින් අද මං යන්නේ කැම්ප් එකක් ගහන්න යන්නේ. ඉතින් මේ ඉස්සරහා එන්ට්‍රන්ස් එකේම තියෙනවා ලස්සන මේ ඒ කියන්නේ අපිට මේ ෆොරෙස්ට් එක ඇතුලේ බලන්න පුළුවන් මොනවද කියලා. ෆොරෙස්ට් එක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා පොඩි නෝට් එකක් තියෙනවා ඉස්සරහා මේ බෝඩ් එකේ. මට ඒක හරියට වීඩියෝ කරගන්න හම්බුන්නේ නැහැ. මොකද අර පාරවල් හොයාගන්න ටිකක් අමාරු ගතියක් තියෙනවා. දැන් මෙතන ගත්තාම මෙතන හතර පැත්තකට බෙදෙනවා. ඒතකොට ඉස්සරහා ගත්තාම ඉස්සරහත් හතර පැත්තකට බෙදෙනවා. මේ ඉතින් අර ෆීඩින් එකත් එක්ක මට කොහොමද වීඩියෝ එක පටන් ගන්න කියලා මේ මා අයිඩියා එකක් තිබ්බේ නැහැ. ඉතින් මම දැන් මේ විදිහට පටන් ගන්න හිතුවා. ඉතින් අද vlog එක කැම්පින් vlog එකක් තමයි වෙන්නේ. ඉතින් ගොඩ කාලෙකින් vlog එකක් කරන්නේ. මොකද මේ එක එක short video අරව මේවා දාගෙන තමයි හිටියේ. මොකද මේ ටිකේම අපිට busy. ඉතින් වීඩියෝ එකක් කරන්නවත් එඩිට් කරගන්නවත් වෙලාවක් නැති හින්දා වැඩි වීඩියෝ දාන්න තිබ්බේ නැහැ. ඉතින් අද හොඳ vlog එකක් කරන්න තමයි මම හිතාගෙන ඉන්නේ. ඉතින් ඉස්සරහට ගිහිල්ලා බලමු කොහොමද කියලා. ඉතින් ෆොරෙස්ට් එක මාරම ලස්සනයි කියන්නේ මේ වැඩි සත්තුන්ගේ ඒ කියන්නේ වාහනවල සද්ද ඇහෙන්නේ හැම වෙලේම අපිට. ඉතින් රටේ ඉද්දි ඉතින් අපි ඉන්නේ ඇපාර්ට්මන්ට් වල. ඉතින් මේ වගේ තැනකට ආපුවම කුරුල්ලන්ගේ සද්ද කීක සද්ද ඇහෙද්දි මාර නිදහසක්. ඒ වගේ මහන්සිය තිබ්බ ඔක්කොම නැති වෙනවා මේ වගේ තැනකට ආපුවම. ඉතින් අපි ඇවිදලා බලමු ඉස්සරහට කොහොමද කියලා. මොකද මේ මට දැන් මගේ හිතේ තියෙනවා මේ යන්න ඕන ප්ලේස් එක. ඒ කියන්නේ මම දාගත්ත නෝට් එකක් වගේ එකක් තියෙනවා මේ මයින්ඩ් එකේ. ඉතින් එතෙන්ට තමයි යන්නේ. ලස්සන තැනක් තියෙනවා. යම් බලන්න ඉස්සරහට කොහොමද කියලා. ඉතින් අද vlog එකත් එක්ක දිගටම ඉන්න.
බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් මං කිව්වා මේක ලොකු ෆොරස්ට් එකක් කියලා. මොකද මේකේ ගොඩක් අය ඇවිදින්න නයිට් එකක් ඉන්න කැම්පින් කරන්න එනවා. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේක මේ ඇවිල්ලා මේ හැමතැනම වගේ ගොඩක් ඒවා තියෙනවා මේ වගේ හදපු මේ වගේ හදලා කුටි කුටි තියෙනවා හැමතැනම. ඒ කියන්නේ කැම්පින් ඉඳලා ගියපු දැන් ටිකක් අමාරු ගතියක් තියෙන්නේ. මේ පාරවල් ගොඩක් තියෙනවා හොයාගන්න ටිකක් අමාරුයි. මොනවද මාක් එකක්වත් නැහැ, බෝඩ් එකක්වත් නැහැ. ඒක තමයි පොඩි අමාරුවකට තියෙන්නේ. මේ යන්නේ ගැන නම් තාම හිතලම නැහැ. මේ මොකද එච්චරකට මේ අමාරුයි පාර හොයාගන්න. මාර ලස්සනයි හැබැයි. ඉතින් අර ලොකුවට මේ බය වෙන්න දෙයක් නැහැ. මොකද මේකේ ලොකු සත්තු නැහැ. ඒ කියන්නේ කුරුල්ලෝ සාමාන්‍යයෙන් ඒ වගේ පොඩි සත්තු තමයි ඉන්නේ. අපි ඉස්සරහට ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් ඔන්න මේක තමයි ප්ලේස් එක. ඉතින් සාමාන්‍යයෙන් කිලෝමීටර් 10කට වැඩි ඇවිද්දා. මේ මොකද මේ ෆොටෝ එකේ තියෙනවා අන්නර ඈතින් පේනවා අන්න එතන මේ කෙනෙක් කැම්පින් එකක් කරලා තිබ්බා කලින්. ඒ කියන්නේ YouTube channel එක UK වලද කොහෙද. ඉතින් ඒ තැන හොයාගන්න තමයි මම මාර try එකක් දුන්නේ මේ ඇවිදලා. ඉතින් කොහොම හරි තැන හොයාගත්තා. හැබැයි මේ කිසිම සද්දයක් බද්දයක් නැහැ. මාරම මේ කාම් වගේම ටිකක් ඉතින් අර බය නැති වෙන්නත් ඕන. මේ සත්තු වර එහෙම ඉන්නවත් දන්නෙත් නැහැ. හැබැයි බෝඩ් වල ගහලා තියෙන විදියට සත්තු නැහැ කියලා තමයි ගහලා තින්නේ. ඉතින් මේක තමයි දැන. ඉතින් මේ මාර ලස්සන වටේම පට්ටම ලස්සනයි. ඉතින් බලමු කැම්ප් එක ගහන්න හිතා ඉන්නේ මම. අතනද මෙතනද කියලා දන්නේ මේ තාම හරියට මේ ඉර බහින පැත්තෙන් ගහන්න ඕන ලස්සනට. ඉර පායනකොට ටෙන්ට් එකට එළිය වැටෙනවා. ඒක ටිකක් ගතියක් තියනවා වගේ දැනෙන හින්දා ඉතින් එහෙම ගහන්න තමයි හිතා ඉන්නේ. ඉතින් මේ බලමු කොහොම වෙයිද කියලා. මේ ඉතින් ඔයාලටත් අනිවාර්යයෙන්ම කැම්ප් එකක් කරන්න කැමැත්තක් තියෙනවා නම් ඉතින් අර නෝමල් තැනක් නෙමෙයි, ටිකක් රිස්ක් එකක් පොඩි බයක් වගේ තියෙනවා නම් කරන්න බෑ. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් එන්න. බණෑසා ෆොරස්ට් එකේ තමයි මම මේ අද ඉන්නේ. ඉතින් පොඩ්ඩක් ඇවිදිද්දි හොයාගන්න පුළුවන් මේ තැන. ඔයාලට මේ එන්ට්‍රන්ස් වෙන තැන ෆොටෝ එකක් මම යටින් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. ඔයාලා බලන්න. ඉතින් බලමු කොහොමද කියලා. ඉතින් දැන් වෙලාව හරියටම 3යි වෙලාව. ඉතින් බලමු කොහොමද දවස ගෙවෙන්නේ කියලා. ඉතින් මේ තේ එකක් බොන්න ඕන. මහන්සි ඇත්තටම මේ ඇවිදිනකොට ගොඩක් අය හම්බුණා. ගොඩක් අයගෙන් ඇහුවට දන්නේ එහෙම තැනක් තියනවාද, එහෙම කැම්පින් කරලා තියනවාද, එහෙම දන්නේ නැහැ කවුරුත්. මේ වැඩි තිබ්බට මේකේ මේ ෆොරස්ට් එකේ පිටිපස්සේ හරිය තියෙනවා ලස්සන රෙසිඩන්ට් එකක්. ඒකේ ඉන්න අය තමයි ගොඩක් මේ ෆොරස්ට් එකට ඇවිදින්න එන්නේ. ඉතින් බලමු මොකද වෙන්නේ කියලා. දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න.